Hello friends. ගැමි ව්‍යවහාරයන් සහ ඊට සමාන ඉංග්‍රීසි යෙදුම් තමයි අපි මේ පාඩමෙන් ඔයාලට කියලා දෙන්න හදන්නේ. ගියන වල ඇතුල් ලවාවත් අද්ද ගන්න බෑ. අපි එහෙමත් කියනෝ නේද? ඒ මහලා තියෙනවනේ. ගියන වල ඇතුල් ලවාවත් අද්දව ගන්න බෑ. මේක ඉංග්‍රීසියෙන් කියන්නේ මෙන්න මේ විදිහට. What is done cannot be undone. What is done cannot be undone. මොකද ඔයා කරපාගෙන ඉන්නේ? මොකද ඔයා කරපාගෙන ඉන්නේ? සද්දයක් පද්දයක් නැතු when somebody is very silent and quiet we say මොකද ඔයා කරපාගෙන ඉන්නේ? without saying any මොකුත් නොකිය කරපාගෙන ඉන්නවා සද්ද නැතු ඉන්නවා. ඒතර කියන මොකද ඔයා කරපාගෙන ඉන්නේ? Why are you crestfallen? Why are you crestfallen? මෙහෙමයි සුද්දා කියන්නේ. කොහොමද? Why are you crestfallen? මඩත් ඉතින් දැන් ඕක තමයි කියන්නේ. මේ වීඩියෝ එක බලාගෙන කරවාගෙන ඕම බලාගෙන ඉඳලා මදි. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. like දාන්න ලෝග වෙන්න එපා. comment එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති ඥාති හිත මිත්‍රාදී නාට්‍යලාදී කියලා නැන්දලා මාමල ඕන කෙනෙක් අතරේ share කරන්න. එතකොට තමයි අපට ගැම්මක් වෙන්නේ. අපි ප්‍රයෝජනයක් ගන්නවා. අපි ප්‍රයෝජනයක් ගන්න අපිරිසක් ඉන්නා බව අපිට එතකොටයි තේරෙන්නේ. එතකොටයි වැටහෙන්නේ. ඒකේ ප්‍රතිඵලයක් විදිහට අපිට මේ වගේ ඉංග්‍රීසි භාෂාවේ සැගවුණු එහෙම නැත්නම් තව තවත් අපිට ඉගෙන ගන්න තියෙන විවිධ ශාස්ත්‍රයන් සම්බන්ධව ඕගොල්ලන්ට කියලා දෙන්න මට හැකියාව තියෙනවා. එහෙම මල කියලා කොහොමද කියන්නේ? fiddlestick තියෙන හැටියට කමු. කොහොමද කියනවද? ගෙදරට හදිසියෙ කවුරු හරි එනවා. දැන් කෑම බීම අලුතෙන් හදන්න වෙලාවකුත් නැහැ. ඒකට කියනවා තියෙන හැටියට කමු. Let's have potluck. potluck නෙවෙයි. Let's have potluck. Let's have potluck. කාට පරිස්සම් කරගන්න. ඉඳලාම බයිනෝ නේද අපි. කාට පරිස්සම් කරගන්න. Govern your tongue. Govern your tongue. කාට ගහන්න දෙන්න එපා. ඉඳලාම වැඩි හිටියෝ බයිනෝ නේ අපි. කාට ගහන්න දෙන්න එපා. ඒ යෙදුම ඉංග්‍රීසියෙන් කියන්නේ මෙහෙම. None of your lips. None of your lips. ඒකෙන් ඔයාට වැඩක් නෑනේ. ඒකෙන් ඔයාට වැඩක් නෑනේ. මෙහෙමත් අපිට සමහර අය කියනවා. ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ That's none of your business. That's none of your business. ඔයාගේ වැඩක් බලා ගන්න. ඔයාගේ වැඩක් බලා ගන්න. Mind your own business. Mind your own business. මේවා කියද්දී facial expressions, body language එක ගැන බොහොම සැලකිලිමත් වෙන්න ඕනේ. එහෙම නැත්නම් ඒ අදහස එන්නේ නැහැ. පබික් වගේ එක තනින් ඉඳගෙන හිටගෙන ඔය විදිහට කිව්වට මේක සාර්ථක කමියුනිකේෂන් එකක් වෙන්නේ නැහැ. මම ඊට කලින් මේ ගැන ඔයගොල්ලන්ට කියලා දෙලා තියෙනවා. මගේ දේවල් වලට ඇඟිලි ගහන්න ඉන්න එපා. කොහොමද කියනෝනේ? මගේ දේවල් වලට ඇඟිලි ගහන්න ඉන්න. Don't poke your nose into my affairs. Don't poke your nose into my affairs. ඔයාලා අහලා තියෙනවද? සිංහල ගැමි ව්‍යවහාරයේ තියෙනවා මේ දවස්වල මට අතමිට හිගයි. මිල මුදලින් හිගයි. මේ අදහස ප්‍රකාශ කිරීම සඳහා අපේ සාම්ප්‍රදායික සමාජයේ කතා කරන වචනයක් තමයි මේ දවස්වල මට හාඩොක් කියලා එකක්. ඔයාලා දන්නේ නැත්නම් මේක නර්මන දුවල පුතාලා මේක දන්නේ නැහැ. ඔයාලගේ වැඩිහිටියන්ගෙන් මේක අහලා බලන්න. මේ වගේ ඉදු ඒගොල්ලෝ භාවිතා කරනවද නැද්ද කියලා. එතකොට ඕගොල්ලන්ට තේරෙවි මේක භාෂාවේ අපේ සිංහල භාෂාවේ මේ බොහොම ගොඩාක් දේවල් කියන්න භාවිතා කරපු එහෙම නැත්නම් හැංගීම් සමුදායක් කියන්න භාවිතා කරපු ඊටාම කෙටි යෙදුම් එහෙම නැත්නම් සමහර විට තනි වචනයක් වෙන්න පුළුවන්. නිසා බොහොම භාෂාව ඉගෙන ගන්න කෙනෙක් විදිහට මේ සියල්ල ගැන අධ්‍යයනය කරලා තිබීම ඊටාම හොඳයි. ඒ hard up කියන යෙදුම ආවේ hard up. ඒතර සුද්ද කියන්නේ ඔය අදහස මේ විදිහට. These days එහෙම නැත්නම් nowadays I am hard up. I am hard up these days. I am hard up nowadays. Nowadays means these days. මේ දවස්වල මට අතෙවිට හිගයි. These days I am hard up. These days I am hard up.
ඒතකොට මේ වාගේ මේ හැම ප්‍රකාශනයකම වචනෙන් වචනේ විස්තර කරන්න මම සූදානම් වෙන්නේ නැහැ. මොකද මේක සජීවීව අපි පන්ති කාමරයක් තුල කතා බහ කරන විදිහට ඉගෙනීම් කරන්න ගියොත් සමහර වෙලාවට ඕගොල්ලන්ට මී රස වෙන්න පුළුවන්. මොකද මේ පාඩම දීර්ඝ වෙන නිසා. ඒ නිසා අවශ්‍ය කරන කාරණාව පමණක් ඉතා කෙටියෙන් උනත් කියලා දෙන්නම්. ඒක හොඳට මතක තියාගෙන ඉන්න ඕනේ. So I'm coming back again with an interesting lesson. Till then, goodbye.